අද මං ගෙනාවා බ්ලෙන්ඩර් එකක්. ගොඩක් අය දන්නේ නෑ බ්ලෙන්ඩර් එකක් ග්‍රයින්ඩර් එකක් කියන එකේ වෙනස. ග්‍රයින්ඩර් එකේ සාමාන්‍ය ලොකු දෙයක් කරගන්න පුළුවන්, බ්ලෙන්ඩර් එකේ නම් සාමාන්‍ය පොඩි දෙයක් ජූස් එකක් පොඩි කුළු බඩු ටිකක් වගේ තමා කොටා ගන්න පුළුවන්. ලොකු හෙවි වැඩක් නම් මේකේ කරගන්න බැහැ. මේක තමයි පොඩි දෙයක් කොටා ගන්න නම්, ඩ්‍රයි දෙයක් කොටා ගන්න නම් මේක තමයි එන්නේ. ජූස් එකක් වගේ හදනවා නම් මෙන්න මේ ජාර් එක තමයි එන්නේ. මේක Inox brand එකේ එන්නේ IBL 5 කියන මොඩල් නම්බර් එකෙන් එන බ්ලෙන්ඩර් එක මේ තියෙන්නේ. මේකේ මෝටර් එක what 550ක මෝටර් එකක් එන්නේ. මේ ලොකුම ජාර් එකේ ලීටර් 1.5ක් වගේ අල්ලනවා. මේකේ තව විශේෂ දෙයක් තමයි මේ ඇතුලේ තියෙන මේක ලොක් වෙනවා. මේ ලොක් වෙනවා, මේ ලොක් වෙන විදිහට මේක හරියට ලොක් එක වැටුනේ නැත්නම් මේ බ්ලෙන්ඩර් එක වැඩ කරන්නේ නෑ. තව මේ සුදු යකඩ බ්ලේඩ් තමයි මේක වගේ තියෙන හින්දා මලකඩ ගතිය අඩුයි. මේකෙත් අඩුයි. මේකේ තව දෙපැත්තම සීල් වෙනවා. ඒ නිසා වතුර එහෙම ලීක් වෙන්නේ නෑ. මේකේ ලොක් එකක් තියෙනවා. ලොක් එක හරියට වැටුනේ නැත්නම් මේක වැඩ කරන්නේ නෑ. මේ හැම එකේම ලොක් එක තියෙනවා. ඒක ලොක් එක හරියට වැටුනේ නැත්නම් මේ බ්ලෙන්ඩර් එක වැඩ කරන්නේ නෑ. මේ වගේ පෙනුමක් තමා තියෙන්නේ. මේක Inox කියලා බ්‍රෑන්ඩ් කරලා තියෙනවා. මේකටත් අවුරුද්දක වොරන්ටියක් හම්බ වෙනවා. අවුරුද්දෙන් පස්සේ ගෙවලා වුණත් රිපෙයාර් කරගන්න පුළුවන් Inox shop එකට දීලා, දම්රෝ ෂෝරූම් එකට දීලා. මේකෙත් මේ වගේ කොටු පින් ස්ක්වයර් ටයිප් ප්ලග් ටොප් එකක් තමා එන්නේ. ඔයාලත් බ්ලෙන්ඩර් එකක් බැලුවා නම් ළඟම දම්රෝ එකට ගිහිල්ලා බිල් කරලා ගන්න. ළඟම Inox shop එකට ගිහිල්ලා බිල් කරලා ගන්න. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඔයාලට ජය වේවා.